සුබ දවසක් හැමෝටම ස්නැප් ඇන්ඩ් කුක් මගේ channel එකට අදත් ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද රෙසිපි එක තමයි bread rolls එහෙම නැත්නම් dinner rolls. ඉතින් මේ bread rolls එහෙම නැත්නම් dinner rolls පාන් වලට වඩා හරිම රසයි, කිරි රසින් වැඩි, ඒ වගේම හරිම soft. ඉතින් එහෙනම් අපි ඉක්මනින්ම බලමු මේ රසම රස bread rolls රෙසිපි එක හදාගන්න විදිය. ඉතින් අපි ඉක්මනින්ම බලමු අපිට අද මොනවද ඕනි වෙන්නේ කියලා. ඉතින් අපිට මුලින්ම ඕනි වෙනවා පාන් පිටි. ඊට අමතරව අපිට ඕනි වෙනවා බටර්, එහෙම නැත්නම් මාගරින්. මේ විදිහට දිය කරලා තමයි ගන්න ඕනේ. බිත්තර එකක්. ඊට අමතරව අපිට ඕනි වෙනවා සීනි, ලුණු, ඒ වගේම කිරි පිටි සහ ඊස්ට්. මේ දේවල් වලට අමතරව අපිට මද රස්නේ තියෙන එළ කිරි, එහෙම නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් ඕනි වෙනවා. ඉතින් ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් මේ වෙනුවට වතුර වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි ඉක්මනින්ම බලමු අපේ ඩෝ එක හදාගන්න විදිය. ඉතින් අපිට මුලින්ම කරන්න තියෙන්නේ යීස්ට් ටික ඇක්ටිව් කරගන්න. ඉතින් මෙතනදී මතක ඇතුව ඔයා පාවිච්චි කරන ෆ්‍රෙෂ් මිල්ක් හරි වතුර හරි මද රසයෙන් ගන්න. ඉතින් මම අපේ ෆ්‍රෙෂ් මිල්ක් එකට යීස්ට් ටික ඒ වගේම සීනි වලින් මේ සැහැන්දක් එකතු කරලා හොඳට මික්ස් කරලා විනාඩි 10ක් විතර පිපෙනකම් වහලා තියෙනවා. ඉතින් මෙතනදී අනිවාර්යෙන් ඔයා හොඳ යීස්ට් වර්ගයක් පාවිච්චි කරන්න. ඉතින් ඔයාගේ යීස්ට් එක හොඳයි නම් විනාඩි 10ක් වගේ යනකොට මේ විදිහට යීස්ට් ටික පිපිලා තියෙන්න ඕනි. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ යීස්ට් ටික පොඩ්ඩක් පැත්තකින් තියලා වෙනම භාජනයක් අරගෙන අපි ගත්ත පාන් පිටි ටික, ඒ වගේම දිය කරගත්ත බටර් හෝ මාගරින්, බිත්තර එකක් සහ සීනි, ලුණු කුඩු සහ කිරි පිටි ටික එකතු කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් හැඳි මිටක් වගේ පාවිච්චි කරලා හොඳට මේ දේවල් ටික මික්ස් කරගන්න. ඉතින් විනාඩි 2ක් වගේ හොඳට මික්ස් කරගත්තට පස්සේ අපිට තියෙන්නේ අපි හදාගත්ත යීස්ට් එක එකතු කරගන්න. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ මේ දේවල් සේරම ටික එකට එකතු වෙනකන්, එහෙම නැත්නම් එක බෝලයක් වගේ වෙනකන් විනාඩි 2-3ක් හොඳට මික්ස් කරගන්න. ඉතින් මම විනාඩියක් වගේ හැඳි මිටින් මික්ස් කරගෙන ඊට පස්සේ මගේ අත් දෙක පාවිච්චි කරලා හොඳට මික්ස් කරගන්නවා. ඉතින් මේ වෙලේ ඇලෙන ගතියෙන් තියෙන ඩෝ එකක් තමයි තියෙන්න ඕනේ. ඉතින් ඔයාට කිරි මිලිලීටර් 125ක් මදි වුණොත් එහෙම, ඒ කිව්වේ වාගේ ඩෝ එකේ පිටි ගතිය වැඩියෙන් තියෙනවා නම් ඔයාට පුළුවන් තවත් ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් එකතු කරලා ටිකක් ඇලෙන ගතියෙන් තියෙන ඩෝ එකක් හදාගන්න. ඉතින් ඒ වගේම ඔයාගේ ඩෝ එක ගොඩාක් ඇලෙනවා නම් ඔයාට පුළුවන් තව පාන් පිටි ටිකක් එකතු කරගන්න. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ වර්කින් টොප් එකක් උඩට පාන් පිටි ටිකක් ඉහලා අපි හදාගත්ත ඩෝ එක හොඳට නීට් කරගන්න. ඉතින් ඔයත් මම මේ කරනවා වගේ අත් දෙකම පාවිච්චි කරලා විනාඩි 15ක් 20ක් වගේ ටිකක් වැඩි කාලයක් අරගෙන හොඳට නීට් කරගන්න. මොකද අපි නීට් කරන තරමටම අපේ බ්‍රෙඩ් රෝල්ස් ටික හොඳ සොෆ්ට් එකට හදාගන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට පේන්නේ හරියටම විනාඩි 20කට පස්සේ, එහෙම නැත්නම් විනාඩි 20ක් මම නීට් කරගත්ත ඩෝ එක. ඉතින් මේ බලන්න හරිම සොෆ්ට් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ අපේ ඩෝ එක ඩබල් සයිස් වෙනකන් තියන්න දෙන්න. ඉතින් ඔයාට පුළුවන් අපි පිටි අනුව භාජනයේම තෙල් ටිකක් ගාලා අපේ ඩෝ එක තියාගෙන ඩෝ එක වේලෙනවට උඩිනුත් තෙල් ටිකක් ගාලා හොඳට වහලා ඩබල් සයිස් වෙනකන් විනාඩි 45ක් පැයක් වගේ හොඳට පිපෙන්න දෙන්න. ඉතින් මේ තියෙන්නේ හරියටම විනාඩි 45කට පස්සේ. ඉතින් ඩබල් සයිස් වෙන්න මට ගියේ හරියට විනාඩි 45යි. හැබැයි ඔයා ගොඩක් සීතල ප්‍රදේශයක ඉන්න කෙනෙක් නම් ඔයාට මීට වඩා වැඩි කාලයක් යන්න පුළුවන්. ඒ වගේම ඔයා ජීවත් වෙන්නේ රස්නේ පැත්තක නම් ඔයාට මීට වඩා අඩු කාලෙකින් ඩෝ එක ඩබල් සයිස් වෙන්න පුළුවන්. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ ඩෝ එකේ තියෙන අමතර එයා ටික යවා ගන්න. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ ආයෙත් අපේ වර්කින් টොප් එක උඩට පිටි ටිකක් දාලා අපේ ඩෝ එක පොඩ්ඩක් තුනී කරගෙන ඔයා කැමති සයිස් එකේ කෑලි වලට කපා ගන්න. ඉතින් මම අද මේක කපා ගන්නේ කෑලි 9කට. ඉතින් ඔයාට කැමති නම් මීට වඩා ලොකු සයිස් වලට උනත්, එහෙම නැත්නම් පොඩි කෑලි 12කට 16කට උනත් කපා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපි කපාගත්ත කෑලි වලින් බෝල හැඩයට හදාගන්න. ඉතින් ඔයාලට මම මේ කරලා පෙන්නන විදිහට බෝල ටිකක් හදාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් බේක් කරන්න ගන්න ට්‍රේ එකේ තෙල් ටිකක් ගාලා අපි මේ හදාගන්න බෝල ටික පිළිවෙලට තියාගන්න. ඉතින් මතක ඇතුව ඔයාලට පුළුවන් නම් අනිවාර්යයෙන්ම ෆ්‍රෙෂ් මිල්ක්ම පාවිච්චි කරන්න අපේ ඩෝ එක අනනකොට. එතකොට අපේ මේ බ්‍රෙඩ් රෝල්ස් ටික ගොඩාක් කිරි රසට හදාගන්න පුළුවන්. ඔන්න ඉතින් මම දැන් ඔක්කොම බ්‍රෙඩ් රෝල්ස් ටික හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ විදිහට ට්‍රේ එකේ පිළිවෙලට තියාගෙන තියෙනවා. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ ආයෙත් මේක හොඳට වහලා ඩබල් සයිස් වෙනකන් තවත් විනාඩි 45ක් වගේ අරන් තියන්න. ඉතින් මේ වෙලෙත් මතක ඇතුව පිටි මෝලි ටික උඩින් තෙල් ටිකක් ගාලාම ඩබල් සයිස් වෙන්න දෙන්න. ඉතින් මේ ඔයාලට පේන්නේ හරියටම පැය භාගයකට පස්සේ. ඉතින් පැය භාගයක් වගේ යනකොට මගේ මේ පිටි බෝල ටික හොඳට ඩබල් සයිස් වුණා. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ බේක් කරගන්න. ඉතින් බේක් වෙන්න දාන්න කලින් මතක ඇතුව සෙල්සියස් අංශක 175ට ඔයාගේ oven එක විනාඩි 10ක් 15ක් අතර කාලයක් ප්‍රීහීට් කරගන්න. ඉතින් oven එකට දාන්න කලින් අනිවාර්යයෙන්ම ඔයාගේ මේ බ්‍රෙඩ් රෝල්ස් ටික එග් වොෂ් කරගන්න. ඉතින් එතකොට තමයි අපිට හරිම ලස්සන පාටකින් බේක් කරගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් ඊට පස්සේ ඔයා කැමති නම් තල ඇට ටිකක් වගේ මේ විදිහට උඩින් දාලම බේක් කරගන්න පුළුවන්. ඉතින් මේ තල ඇට දාන එක අත්‍යවශ්‍ය නැහැ. ඉතින් ඔයාලා ගෙදර තියනවා නම් ඔයාට පුළුවන් තල ඇට ටිකකුත් උඩින් ඉහලා සෙල්සියස් අංශක 175ට විනාඩි 20ක් බේක් කරගන්න. ඉතින් මේ ඔයාලට පේන්නේ හරියටම විනාඩි 20කට පස්සේ. ඉතින් මේ වෙලේ හරිම සුවඳයි. ඉතින් ඔයාලට පේනවා ඇති මේ බලන්න හරිම ලස්සනට අපේ බ්‍රෙඩ් රෝල්ස් ටික බේක් වෙලා තියෙනවා. ඉතින් මේ වෙලේ oven එකෙන් එළියට ගත්ත ගමන් මතක ඇතුව දිය කරගත්ත බටර් ටිකක් එහෙම නැත්නම් මාගරින් ටිකක් උඩින් ගන්න. එතකොට අපේ මේ බ්‍රෙඩ් රෝල්ස් ටික තවත් සොෆ්ට් එකට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයත් මේ බ්‍රෙඩ් රෝල්ස් රෙසිපි එක අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඉතින් මේක ගොඩක් කිරි රසයි. ඒ වගේම හරිම soft. වර්ධිනේ නැතුව ඔයාලට හදා ගන්නත් පුළුවන්. ඉතින් මේ රෙසිපි එකට ඔයා කැමති නම් අනිවාර්යෙන් like කරන්න, comment කරන්න. ඒ වගේම තවමත් අපි subscribe කරලා නැත්නම් යන්න කලින් subscribe කරලා යන්න. ඉතින් එහෙනම් තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙනකන් ගිහිල්ලා එන්නම්. අපේ වීඩියෝ එක අවසන් වෙනකන් නෑර ඔයාලට ගොඩාක් ස්තුතියි.